විවස්ථාදායක සභාව ලබන 12 වෙනිදා රැස් වෙනවා ප්‍රධාන නිල තනතුරු පත් කිරීම සම්බන්ධයෙන් සාකච්ඡා කරන්න. ඒ විවස්ථාදායක සභාව නියෝජනය කරන නිල සමාජිකයෙක් වශයෙන් සජිත් ප්‍රේමදාස මහතා නම් කළ යුතුව තිබෙනවා. දැන් ඒක කවුරු හරි මගහරින්න උත්සාහ කරනවා නම් ඒ කියන්නේ විපක්ෂ නායක ධූරයේ පත් කිරීම කරලා ඒ වගේම යම් කිසි බලපෑමක් නැත්නම් ඉන් අනතුරුව එතුමාගේ රාජකාරිය තවත් ආකාරයෙන් බැහැර කරන්න උත්සාහ කරනවා නම් එතන තිබෙන්නේ සිය කැමැත්ත සහ එකඟතාවය අනුව පත් කිරීමක් නෙවෙයි. ඒක මගහරින්න දරන උත්සාහයක්. ජනවාරි 3 වෙනිදා අතරු පාර්ලිමේන්තුව රැස් වෙන්නේ නැහැ. විපක්ෂ නායකවරයාගේ නිල අසුන වෙන් කිරීම සිදු නොවන බව අපිට වාර්තා වෙන්නේ. ඒ මගහරින්න උත්සාහ කරනවා නම් මේකෙන් පේන්නේ මෙම පත් කිරීම පිටිපස්සෙන් වෙනත් ආකාරයක වංචාවක් හෝ වෙනත් ආකාරයක කඩාකප්පල්කාරී ක්‍රියාවක් සිදු වෙමින් තිබෙන බව.